දාසේ හැවිරිදි පාසල් සිසුවියක් දූෂණය කළ බවට සැක පිට තරුණයින් දෙදෙනෙක් අත්අඩංගුවට තිබෙනවා. ඒ හංවැල්ල ඇඹුල්ගම් ප්‍රදේශයේදී. මෙසේ අත්අඩංගුවටගෙන ඇත්තේ සිද්ධියට සම්බන්ධ ප්‍රධාන සැකකරු සහ ඊට අනුබල දුන් පුද්ගලයෙකු බව පොලිසිය පවසනවා. සැකකරු ඇතුළු තරුණයින් පස් දෙනෙක් මෙම අපරාධයට සම්බන්ධ වී ඇති බවට මූලික විමර්ශනවලදී අනාවරණය වී තිබෙනවා. ඊයේ සීපීඑම් වෙත හමු වී යළිත් නිවසට පැමිණීම සිටියදී සිසුවිය පැහැරගෙන ගොස් තිබෙනවා. සිසුවිය පොලිසියට පවසා ඇත්තේ යතුරු බැඳුලින් පැමිණි පස් දෙනෙක් ඇය පැහැරගෙන ගිය බවයි. ඉන් අනතුරුව ජලතර ප්‍රදේශයේ ඉදිකරමින් පවතින ආදාහනාගාරයකට රැගෙන ගොස් බලහත්කාරයෙන් දූෂණය කළ බවද ඇය පවසනවා. කොස්ගම් ප්‍රදේශයේ පදිංචි සිසුවිය මේ වන විට රෝහල්ගතව ප්‍රතිකාර ලබනවා.